අයිබෝයි මැක්‍රෝබඩි YouTube channel එකට හැමෝම ආදරෙන් පිළිගනිමි. මීට කලින් මගේ channel එකේ මම ඔයාලට කියලා දුන්නා කොහොමද Adobe Stock account එකක් හදලා AI art upload කරලා සල්ලි හොයන්නේ. ඒ වගේම ඩොලර් 100ක monthly income එකට යන්න plan එකක් හදාගන්නේ කොහොමද කියලා. ඒ කිව්වා වගේම කියපු දේ කරලා පෙන්නන්නත් monthly income එක ඩොලර් 100ට වඩා වැඩි ප්‍රමාණයකට මගේ account එක ගේන්නත් මට මේ වෙනකොට හැකි වෙලා තියෙනවා. ඒ වගේම මම මේ मंथली इनकम एक डॉलर्स 120ට 130ට වගේ දෙයකට ගිහිල්ලා තියෙන්නේ තාමත් Adobe Stock එකේ AIR 2000ට අඩු ප්‍රමාණයක් තියාගෙන. ඒ විතරක් නෙවෙයි මම ඔයාලට කිව්වා Wire Stock එකේ challenges වලට අපිට AIR submit කරන්න පුළුවන්. ඒ වගේම win කිරීමේ හැකියාවක් තියෙනවා කියලා. ඒ කිව්වා වගේම මටත් පුළුවන් වුණා Wire Stock එකේ AIR challenges 3ක් win කරන්න. ඒ ගැන මම මගේ community post එකේ දාලා තියෙනවා. वाले पेन वैती मम्मी की हेम देख प्रायोगिक करवा देवल कीवागे मत मगे चैनल बल फोटोग्राफी पटांगा कटिए नवेदी मठा लुकवादा मासीक उपयोग वस्ता गोडकती मट पर्सनली कमेंट कल्ला अद वीडियो के मंगवाड़े की मे Adobe Stock Wire Stock आप फोटो सेल कर आदाय गन पुलवा तवा ट्रस्ट प्लेटफॉर्म गया सेज सेज की लखियाने मोबाइल वॉलपेपर्स रिंग टोन डाउनलोड करइट मम दिन हिटिया था मेके ए आई आर सेल करवाला मम दिन हिटियान एक मट क्यूए ईशान सहोदर एन सा मे वीडियो के मम ए सहोदर अट विशेष स्तूतिवंत वे और खाली क्यूवे मत मे प्लाटा इक अलुत्के मंगद कीलिए मगे सती तुनक सेज्वल एक्सपीरियंस कोहमद मे सेज्वल वॉलपेपर का विगुण गण उत्साहरा सेल्स रेडी कर मोन वगे क्रम अनुगमने ओने सह मम फेल मोनो मम इसरा हदागन बलापड़ा सेज्वल कंट्रीब्यूटर पुलवा पहल डिस्क्रिप्शन के लिंक कंट्रीब्यूटर अकाउंट मेकट फोटो अपलोड करना दिन फोटो अपलोड करना इंस्टाग्राम अकाउंट पिंट्रेस्ट वगे अकाउंट लिंक मेतन ऐड कर रिफरेंस लिंक एक अत्यावश्यक है कमती ना ऐड कर पुलवा ऑप्शनल विधि दीलती ईट पास वाले सिद्ध होना टैक्स फॉर्म का फिल कर मे डब्ल्यू बी एन टैक्स फॉर्म का फिल करने विधि मैं वाले खाली विस्तारात्मक कील दीलती है बल्ब नति के वीडियो गिहिम बल वाले मेतन मोबाइल वॉल पेपर्स अपलोड करने नई टू सिक्सटीन के रेशियो तम फोटोस अपलोड करे हदप ए आई आर्ट Adobe Stock के वगेम अप स्केल करलाट पास JPEG वर्ल्ड कन्वर्ट कर तम मेकट अपलोड करना पलवनी पार्ट ए आई आर्ट अपलोड करना फोटोस अपलोड करना को कैटगरी की फोटोस हया खो इट वा वैडी प्रमाण अपलोड करा मेतन एकम कैटगरी के कील ए आई आर्ट अपलोड करना ए आई आर्ट हर हमने फोटोस अपलोड करना फोटोस हर हमने लाइव वॉल पेपर्स अपलोड करना हेम हरी हमने रिंग टोन अपलोड करना हेम हरी ए विधि कैटगरी फोटोस हया खो इट वा प्रमाण अपलोड करें हमने डॉग्स लगे फोटोस अपलोड करना ए गोल लगे भीतर हरी हमने खास वाले फोटोस अपलोड करना कार वाले भीतर खरी की अरते नहीं मेतन तीयन मैं कथा मम्म खाली की तीनों शटर स्टॉक की कंट्रीब्यूटर के शटर स्टॉक के मुलिंग कंट्रीब्यूटर के ओया एक कैटगरी एक अदाल फोटो सारी वीडियो सारी हमने वेक्ट आर्ट हो ये देखता है अपलोड करें कैटगरी मिक्स कल अपलोड करें पलवे पार की एक मैं सेज्वल मे कील मे विधि क्राइटेरिया फुलफिल करला फोटो अपलोड कर पास्ते सामान्य दिन रिव्यू प्रोसेस ए आई आर सब सत्यार सत्य की भीतर वाला रिप्लाई कौन एक्सेप्ट नदील एक्सेप्ट पुलवा दिखा कंट्रीब्यूटर अकाउंट ए आई आर फोटो अपलोड कर अब मे विधि अकाउंट का हदागा बेरीवेच कटिया तीन अकाउंट का हदाद प्रश्न आप कट्टी हेम कटिए पहाली कमेंट अकाउंट का हदाद्दी वाले प्रश्न गाँव मम वेनम तव वीडियो की कथा करना अद वीडियो की मैं मेनली कथा करें मे वेन सज्ज अकाउंट का हदा प्रश्न पहाली कमेंट कर प्रश्न उत्तर वीडियो सेज अकाउंट अपलोड कर क्रम दहाँ अद मे वीडियो कथा कर अभी बल पलवे मुख्य सेज अलती पटांग पलवे प्रश्न
මෙසේජ් වල අප්ලෝඩ් එකට ලිමිට් එකක් ඇවිල්ලා තියෙනවා. ගොඩක් වෙලාවට මේ ලිමිට් එක 1000ක් කියලා තමයි කියන්නේ. නමුත් ඒක හරියටම සෙජ් එකකින් අර්ථ දක්වලා නැහැ. මේක 900 ඉඳලා 1000 වෙනකම් විචලනය වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඊටත් වඩා අඩු ප්‍රමාණයක් වෙන්න පුළුවන්. ගොඩක් අයද මේක 950 1000 අතර ප්‍රමාණයක් ගන්නවා කියලා තමයි අපිට පේන්න තියෙන්නේ. නමුත් සෙජ් එකෙන් ඩෙෆිනිට්ලි ඒගොල්ලෝ කියලා නැහැ. මෙන්න මේ ගාන විතරයි ඔයාලට පළවෙනියට අප්ලෝඩ් කරන්න පුළුවන් කියලා. ඒක Adobe Stock එකේදීත් මේ විදිහටම වුණා. ඒ වගේම සෙජ් එකේ කට්ටියත් කියන්නේ මේ විදිහට අප්ලෝඩ් ලිමිට් එකක් ගේන්න හේතුව ඒකේ ක්වොලිටි එක මේන්ටේන් කරගන්න කියලා. ඔයගොල්ලෝ දන්නවා අපිට අසීමාන්තිකව AIR සබ්මිට් කරන්න පුළුවන් වුණොත් අපේ ක්වොලිටි එක බහිනවා. ගොඩක් වෙලාවට ක්වොන්ටිටි එක ගැන විතරක් ફોකස් වෙන හින්දා වැඩි ආදායමක් උපය ගන්න. ඒකත් හරියට අලුතින් දාන කොත්තු කඩයක් වගේ තමයි. මුල් දවස් ටිකේ හරිම රසයි. ඒ වුණාට කස්ටමර්ස්ලා වැඩි වෙන්න කොත්තුවට මොකද වෙන්නේ කියලා ඕගොල්ලෝ දන්නවා. අන්න ඒ තත්ත්වයට වැටෙන්න සෙජ් කැමති නැහැ. ඒක නිසා තමයි මේ ලිමිට් එක මේ වෙද්දිත් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් අපිට මේ හැමදේම කරන්න වෙන්නේ මේ සෙජ් වලින් දාලා තියෙන මාසික ලිමිට් එකට යටත්. ඔයාගේ ෆොටෝස් වැඩිපුර සෙල් කරගන්න නම් ඔයා කරන්න ඕනේ හොඳම දේ තමයි ඔයාගේ ක්වොලිටි එක ගැන, ඉමේජ් ක්වොලිටි එක ගැන වැඩිපුර සැලකිලිමත් වෙන එක. ඒ වගේම තමයි සෙජ් වලට ඔයා අලුතින් ඇඩ් වෙච්ච කෙනෙක් නම් සෙජ් වලට ෆොටෝස් අප්ලෝඩ් කරන්න පුළුවන් ආකාර තුනක් අපිට තියෙනවා. ඒක තමයි ෆ්‍රී, එහෙම නැත්නම් ඇඩ් රෙවෙනියු, එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් සෙජ් ක්‍රෙඩිට්ස් වලට ෆොටෝස් අප්ලෝඩ් කරන්න. ඉතින් ඔයාලා මේ සෙජ් වලට කාගේ හරි දැනුවත් කිරීමක් මත ආවා නම් ඒගොල්ලෝ මේ වෙනකොට කියලා ඇති සෙජ් වලින් වැඩිපුර ආදායමක් අපිට උපය ගන්න පුළුවන් ඇඩ් රෙවෙනියු හරහා කියලා. නමුත් ජූනි වල අලුතින්ම සෙජ් වලට ආපු අප්ඩේට් එකත් එක්ක මේ தත්ත්වය මේ වෙනකොට වෙනස් වෙලා තියෙනවා. ඒ හින්දා තමයි ඔයාලගේ ගොඩක් කට්ටියට මේ හිතන තරම් ආදායමක් සෙජ් වලින් එන්නේ නැහැයි කියලා නිතරම කියන්නේ. අපි Adobe Stock එකට අප්ලෝඩ් කරන හැම ෆොටෝ එකක්ම හැමෝම ඩවුන්ලෝඩ් කරන්නේ නැහැ වගේ තමයි සෙජ් වලටත් අප්ලෝඩ් කරන හැම ෆොටෝ එකක්ම හැම කෙනෙක්ම ඩවුන්ලෝඩ් කරන්නේ නැහැ, අන්ලොක් කරගන්නේ නැහැ. සෙජ් භාවිත කරන යූසර්ස්ලාට සෙජ් වලින් වෝල්පේපර්ස් එකක් ඩවුන්ලෝඩ් කරගන්න තියෙන එක ක්‍රමයක් තමයි ඒකේ ප්ලේ වෙන ඇඩ් එකක් බලන එක. මේ ඇඩ් එකක් ප්ලේ වෙලා ඔයාගේ ෆොටෝ එකක් වෝල්පේපර් එකක් අන්ලොක් වුණාම කලින් නම් හැම රටකටම ගෙව්වේ රෙවෙනියු එක විදිහට $2.01. නමුත් මේ අලුතින් ආපු අප්ඩේට් එකත් එක්ක ඒක වෙනස් වෙලා තියෙනවා. හරියට YouTube වල ගෙවනවා වගේ. එතකොට ඉන්දියාව වගේ ඒෂියන් කන්ට්‍රි එකක ඔයාගේ ඇඩ් එක ප්ලේ වුණොත් එහෙම ඔයාට ලැබෙන මුදල $0.03 දක්වා අඩු වෙලා තියෙනවා. ඒ වගේම ඔයාගේ වෝල්පේපර් එක අන්ලොක් උනේ US වගේ කන්ට්‍රි එකක නම් නැත්නම් යුරෝපියන් කන්ට්‍රි එකක නම් ඔයාට $0.0774ක් ගෙවනවා. එතකොට දැන් ඔයාලට තේරෙනවා ඇති ඇඩ් රෙවෙනියු වලින් ඔයාට වැඩිපුර ආදායමක් උපය ගන්න නම් ඉන්දියාව වගේ ඒෂියන් කන්ට්‍රීස් වලට වඩා USA වගේ කන්ට්‍රීස් නැත්නම් යුරෝපියන් කන්ට්‍රීස් තමයි අපි ටාගට් කරන්න ඕනේ කියලා. ඒකින්ද තමයි ඉන්දියන් ඕඩියන්ස් එක ටාගට් කරගෙන ඇඩ් රෙවෙනියු ගන්න බලාගෙන හිටපු ගොඩක් කට්ටියගේ මේ වෙනකොට ඇඩ් රෙවෙනියු එක සෑහෙන්න අඩු වෙලා තියෙන්නේ මේ අලුත් අප්ඩේට් එකත් එක්ක. එතකොට අපි කොහොමද රටක් ටාගට් කරන්නේ? මොන වගේ රටවල්ද සෙජ් කියන ඇප් එක වැඩිපුර භාවිත කරන්නේ? සෙජ් කියන ඇප් එක මේන්ලි භාවිත කරන රටවල් පහ අතර ප්‍රමුඛම ස්ථානයේ ඉන්නේ USA, ඒ වගේම ඉන්දියා, බ්‍රසීල්, ඉන්දුනීසියා සහ මෙක්සිකෝ කියන කට්ටිය. ඉතින් ඔයාලට හැම පැත්තෙම මේකෙන් වැඩිම ආදායමක් ගන්න පුළුවන් අපි US audience එකක් ටාගට් කරොත් එහෙම. සතිය දවස් ගත්තොත් එහෙම US වල වෙලාවෙන් 6 PM to 9 PM තමයි එයාලා ගොඩක් active usage වල. ඒ කියන්නේ අපේ රටේ වෙලාවට හැරෙව්වොත් එහෙම උදේ පාන්දර 3:30 ඉඳලා 6:30 වෙනකන් වගේ තමයි සතිය දවස්වල US audience එකක් අපිට ටාගට් කරගන්න ලේසි. ඉතින් ඔයා රෑ 12න් පස්සේ හැරගෙන ඉන්න, රෑ 12 පහ වෙනකන් හැරිලා ඉන්න කෙනෙක් නම් මේක ඔයාට ලොකු chance එකක් සෙජ් වලින් ආදායමක් උපය ගන්න. ඔයා සෙජ් කරන කෙනෙක් නම් දැනටමත් දන්නවා ඇති සෙජ් වලට අපි අප්ලෝඩ් කරපු ගමන්ම ඒක පබ්ලිෂ් වෙනවා. ඒක නිසා ඒ වෙලාවෙම අපිට අපේ ආර්ට් එක විකුණ ගන්න පුළුවන්. දෙක ප්ලේ වෙලා හරි එහෙම නැත්නම් සෙජ් ක්‍රෙඩිට් වලට හරි කවුරු හරි ඩවුන්ලෝඩ් කරොත්. ඒ නිසා මේ පීක් ටයිම් වල අප්ලෝඩ් කරන එක ගොඩක් වැදගත්. ඒකත් හරියට YouTube වල වගේ තමයි. ඒ වගේම සතියන්තය ගත්තොත් එහෙම US ටයිම් එකෙන් ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් උදේ 10 ඉඳලා උදේ 12 වෙනකන්. ඒ කියන්නේ අපේ ටයිම් එකට කන්වර්ට් කරොත් රෑ 7:30 ඉඳලා රෑ 9:00 වෙනකන් තමයි වීකෙන්ඩ් වල මේගොල්ලන්ගේ
පීක් ටයිම් එක යෙදලා තියෙන්නේ. ඉතින් මේ පීක් ටයිම් එකට ඔයාට ආට් අප්ලෝඩ් කරගන්න පුළුවන් නම් ඔයාට පුළුවන් සෙජ් වලින් වැඩි ආදායමක් උපය ගන්න. මුලින් කාරණේ ගත්තොත් ඔයා දන්නවා Adobe Stock එකේ නම් සතිය දවස් වලට තමයි ගොඩක් වෙලාවට AI ආට් ෆොටෝස් වීඩියෝස් විකිණෙන්නේ. මොකද ගොඩක් වෙලාවට බිස්නස් සම්බන්ධ කට්ටිය තමයි Adobe Stock එක හරහා අපේ ෆොටෝස් ලදී ගන්න. නමුත් සෙජ් වලට ගියාම අපි විකුණන්නේ මොබයිල් ෆෝන්ස් වලට දාන වෝල් පේපර් එකක්. ඒ වගේ දෙයක් ගන්නේ සාමාන්‍ය මිනිස්සු. ඒ මිනිස්සු රිලැක්ස් වෙලා ඉන්න වෙලාවට. ඒ කියන්නේ ගොඩක් වෙලාවට සිකුරාදා හවසින් පටන් අරගෙන වීකෙන්ඩ් එකත් ඇතුළත්. එතකොට ඔයාට සෙජ් වල වෝල් පේපර් සුකුණ ගන්න ලේසිම වෙලාව තමයි ඒගොල්ලන්ගේ සිකුරාදා හවස සහ සෙනසුරාදා ඉරිදා කියන වීකෙන්ඩ් දවස් දෙක. ඔය ටික ගැන විශේෂයෙන් අවධානය යොමු කරලා ඔය දවස් වලට වැඩිපුර ආට් අප්ලෝඩ් කරන්න. ඊළඟට ඔයා US ඔඩියන්ස් එකක් ටාගට් කරන හින්දා ඒ ටාගට් කරන වෙලාවට ෆොටෝස් අප්ලෝඩ් කරද්දී ඔයාලා ඇඩ් රෙවෙනියු වලටම විතරක් යන්නේ නැතුව 50-50 වගේ ෆොටෝස් අප්ලෝඩ් කරන්න. ඒ කියන්නේ 100%ක් විතර ඇඩ් රෙවෙනියු දාන්න 50%ක් විතර සෙජ් ක්‍රෙඩිට් වලට විකුණන්න. මෙතනදී සෙජ් ක්‍රෙඩිට් වලට ඔයාලගේ හොඳම වෝල් පේපර්ස් ටික දැම්මනම් හරි. මොකද US ඔඩියන්ස් එක කියලා කියන්නේ මුදල් වියදම් කරන්න පුළුවන් කට්ටියක්. ඒගොල්ලෝ ගොඩක් වෙලාවට ඇඩ් බල බල ඉන්නවට වැඩිය සෙජ් වල ප්‍රීමියම් account එකක් අරගෙන ඇඩ් නැතුව සෙජ් ක්‍රෙඩිට්ස් වලට ෆොටෝස් ඩවුන්ලෝඩ් කරන්න තමයි ගොඩක් වෙලාවට බලන්නේ. ඒ නිසා US ඔඩියන්ස් එකක් ටාගට් කරන අපිට තව තියෙන වාසියක් තමයි අපිට සෙජ් ක්‍රෙඩිට් වලට ලේසියෙන්ම US ඔඩියන්ස් එකට අපේ වෝල් පේපර්ස් විකුණ ගන්න පුළුවන් එක ස්පෙෂලි මේ පීක් අවර්ස් වල. ඊළඟ කාරණේ තමයි ඔයා සෙජ් ක්‍රෙඩිට්ස් වලට ඔයාගේ ෆොටෝස් විකුණනකොට කොයි ගානටද ඔයා විකුණන්නේ කියන එක. ගොඩක් වෙලාවට මේ අගය $750ක් හෝ ඊට වඩා අඩු ගානක් තියාගන්න පුළුවන් නම් හොඳයි. මොකද අපිට ඒක තරඟ කරන්න ලේසි ඔයා බිගින කෙනෙක් නිසා. ඒ නිසා $1ක් හෝ ඊට වඩා ලොකු ගානකට බිගින ලෙවල් එකේදී යන්න එපා. $750 වගේ තියාගෙන හෝ ඊට වඩා චුට්ටක් අඩුවෙන් ආට් විකුණ ගන්න පුළුවන් නම් ආට් එක වැඩි ප්‍රමාණයක් විකුණ ගන්න පුළුවන්. ඒ වගේම සෙජ් වලින් අපේ ආට් එකක් විකුණාම 70%ක් අපිට දෙනවා. ඒ කියන්නේ ඔයා $750ක ආට් එකක් විකුණොත් ඔයාට $735ක් වගේ ආදායමක් එක ෆොටෝ එකට එනවා. ඉතින් 130 ඒගොල්ලෝ තියාගන්න. ඒක නිසා සැලකිලිමත් වෙන්න ඔයාගේ ආට් එකට මිලක් නියම කරනකොට ගොඩක් හයිට් නැති ගොඩක් ලෝත් නැති මැද ප්‍රමාණයක අගයක් තියාගන්න මම නම් රෙකමෙන්ඩ් කරන්නේ $750ක් වගේ අගයක හෝ ඊට වඩා චුට්ටක් අඩුවෙන් ඔයාගේ ආට් එකේ ප්‍රයිස් එක තියාගන්න කියලා. මොකද මේ වෙද්දි සෙජ් එකේ ස්ටැබ්ලිෂ් වෙච්ච ගොඩාක් කට්ටිය ඉන්නවා. ඒගොල්ලන්ගේ ආට් මිලදී ගන්නත් ගොඩක් අය ඉන්නවා. ඒ නිසා ඔයාට තරඟ කරන්න වෙන්නේ ස්ටැබ්ලිෂ් වෙච්ච කට්ටියක් එක්ක. එහෙම වුණාම ඒ වගේ කට්ටියගේ මිලටම අපේ ආට් සුත් සෙල් කරලා හරියන්නේ නැහැ. සමහරවිට අපේ ආට් එක එයාට වඩා ක්වොලිටි වෙන්න පුළුවන්. නමුත් අපේ මිල චුට්ටක් පහළ දාන්න මෙතනදී අපිට සිද්ධ වෙනවා. ඊළඟ කාරණේ තමයි ඔයාට පුළුවන් ඔයාගේ account එක social media හරහා promote කරගන්න. Tech contribute account එකේ photos, එයාලගේ wallpapers ගොඩක් promote කරන පිටරට කට්ටිය මම දැකලා තියෙනවා ගොඩක් TikTok එකේ මේ වෙනකොටත් ඉන්නවා. ඔයාගේ social media එකක් තියෙනවා නම් Instagram account එකක් තියෙනවා නම් Facebook account එකක් තියෙනවා නම් TikTok එකක් තියෙනවා නම් එහෙම නැත්නම් වෙනත් social media account එකක් හරහා හරි ඔයාගේ contributor account එක promote කරගන්න. ඒකට කිසිම තහනමක් සෙජ් වල නැහැ. හැබැයි ඔයා විසින් ඔයාගේ art මිලදී ගන්න යන්න එපා. ඊළඟට අපි බලමු මොන වගේ art ද අපි sell කරන්න ඕනේ. සාමාන්‍ය වැඩියෙන්ම සෙල් වෙන ආර්ට් අතර තියෙනවා ඇබ්ස්ට්‍රැක්ට් පැටර්න් කියන එක. එතකොට ජියෝමෙට්‍රික් ඇබ්ස්ට්‍රැක්ෂන් ඒ වගේ දේවල් ගොඩක් වෙලාවට මේ සෙජ් එක හරහා වෝල් පේපර්ස් වල සෙල් වෙනවා. ඒ වගේම සිටිස්කේප්, නේචර්, කාස්, ඇනිමි, ගොඩක් අය කැමති පෙට්ස්ලා, AI රොබෝට්ස්, US වල නම් ෆියුචරිස්ටික් ෆීමේල් කියන එකත් ලොකු ටොපික් එකක් වෝල් පේපර්ස් සෙල් වෙනවා. ඉතින් මේ කැටගරිස් ෆෝකස් කරලා AI ආට් හදන්න බලන්න වෝල් පේපර් එකක් හදනකොට. මේකෙදි විශේෂයෙන් සැලකිලිමත් වෙන්න කාර් වගේ දේවල් හදනකොට බ්‍රෑන්ඩ් නේම් වගේ දේවල් පේන්න බෑ. ඒ වගේම ඔයාට මොඩල් රිලීස් එකක් නම් කරන්න අවශ්‍ය නැහැ සාමාන්‍ය AI ෆොටෝ එකකට. සාමාන්‍ය AI පෝට්‍රේට් එකකට. නමුත් සෙලිබ්‍රිටීස් වගේ කට්ටියගේ ෆොටෝස් අප්ලෝඩ් කරන්න යනවා නම් සෙලිබ්‍රිටීස් එක ගොඩක් අයගේ කොපිරයිට්ස් තියෙනවා. ඒ නිසා ඒ වගේ දේවල් අප්ලෝඩ් කරන එකෙන් වළකින එක වඩා හොඳයි. මේ ගැන මම Adobe Stock එකේ රූල්ස් ගැන කතා කරද්දී දීර්ඝ වශයෙන් කතා කරලා තියෙනවා. ඒකම තමයි මෙතෙන්ටත් ඇප්ලයි වෙන්නේ. ඒ වගේම කාලෙන් කාලෙට ට්‍රෙන්ඩ් වෙන ටොපික්ස් වලටත් ඔයාට පුළුවන් AI ආට් අදලා සෙල් කරගන්න. උදාහරණයක් ගත්තොත් එහෙම ක්‍රිස්මස් එකට ක්‍රිස්මස් සම්බන්ධ ෆොටෝ, හැලෝවීන් එකට හැලෝවීන් සම්බන්ධ ෆොටෝ, ස්පෝර්ට්ස් කාලෙට ස්පෝර්ට්ස් සම්බන්ධ ෆොටෝස්. අන්න ඒ වගේ දේවල් අපිට පුළුවන් කාලෙන් කාලෙට ඒ ට්‍රෙන්ඩ් වෙන කාලෙට වැඩිපුර අප්ලෝඩ් කරන්න. ඒ වගේම කලින් මාසේ මොනවද ට්‍රෙන්ඩ් වෙච්ච ටොපික් කියලා අපිට සෙජ් එකෙන්ම ඊමේල් එකක් එවනවා. ඒ විදිහට එවලා තිබුණ ඕගස්ට් වල ට්‍රෙන්ඩ් වෙච්ච
wallpapers වල search කරපු keywords තමයි මේ තියෙන්නේ. මේක දැක්කම ඔයාලට තේරෙනවා ඇති මම කියපු එක කොච්චර මේකට related ද කියලා. ඒ වගේම ඔයා Indian audience එකකට target කරන්න හිතන් ඉන්නවනම් හොඳම දේ තමයි religious beliefs and myth කියන එක එලියට ගන්න එක. හරින් එකට එයාලගේ මොකක් හරි දෙවියෙක්ගේ වගේ ෆොටෝ එකක් ගන්න පුළුවන්. අපෙත් ඔය කියන්නේ ඝන දෙයියෝ නුවණ දෙනවා, ලක්ෂ්මී දෙවියෝ ධනය දෙනවා අනේ වගේ තියෙනවනේ බොරු කතා. නමුත් විශ්වාස කරන කට්ටිය ඒ වගේ දෙයක් wallpaper එක දාගන්න ගොඩක් ඉඩ තියෙනවා. අන්න ඒ වගේ දේවල් විශ්වාස කරන කට්ටියකින් ඔයා ප්‍රයෝජනයක් ගන්න, ඔයාට පුළුවන් ඒ වගේ ආට් වැඩිපුර ඒෂියන් කන්ට්‍රීස් වලට සෙල් කරගන්න. ඒගොල්ලන්ගේ බිලීව්ස් මොනවද තියෙන්නේ කියලා ඔයා පොඩ්ඩක් හොයලා බලන්න. ඒ වගේම ගොඩක් වෙලාවට කට්ටිය wallpaper එකට දාගන්න කැමතියි. මොකද උදේ පාන්දරම කවුරු හරි දෙයියෙක් ඇවිල්ලා සල්ලි දෙනවා කියලා කියනවනම් සමහර විට ඒ බිලීව් එකේ ඉන්න කෙනා ගොඩක් වෙලාවට ඒ කෙනාගේ ෆොටෝ එකක් තමයි දාගන්න බලන්නේ. එහෙම නැත්නම් කෙනෙක් එක්සෑම් එකට ලැහැස්ති වෙන ස්ටුඩන්ට් කෙනෙක් ඉන්නවනම් එයාට මොකක් හරි බිලීව් එකක් තියෙනවා නම් මෙන්න මෙන්න මේ දෙවියෝ නිතර දකින්නකොට වන්දනාමාන කරනකොට එයාට ඉගෙන ගන්න පුළුවන් වෙනවා කියලා ඒ මිනිස්සයා ඒකනේ දාන්නේ. ඉතින් ඒ වගේ දේවල් ඔයාට පුළුවන් ඔගොල්ලෝ විශ්වාස කරේ නැති වුණාට අපි විශ්වාස කරේ නැති වුණාට විශ්වාස කරන මනුස්සයෙක්ට විකුණ ගන්න සාර්ථකව. මොකද බොහොම ලේසියෙන් ඒෂියන් කන්ට්‍රීස් වලට ඔය කියන බොරුව අලෙවි කරගන්න පුළුවන්. ටීපික් එකට ෆොටෝස් අප්ලෝඩ් කරනවා නම් දන්නවා ඇති ඕම් කියන වචනේ ඉන්දියන් කට්ටිය සෑහෙන වාර ගණක් ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් රිලිජියස් දේවල් ඒගොල්ලන්ගේ බිලීව්ස් ඔයාගේ ආදායම් මාර්ගයක් විදියට හරව ගන්න. දැනටත් ලංකාවේ ඒක තමයි ගොඩක් මිනිස්සු කරන්නේ. ඉතින් ඔයා එක චූටි වෝල්පේපර් එකක් සෙල් කරගන්න භාවිත කරන්න. ඒ වගේම මේ බිලීව්ස් කියන ඒවා තියෙන්නේ ඒෂියන් කන්ට්‍රීස් වලට විතරක් නෙමෙයි. ඔයාලට පුළුවන් ඔය මේ සෝඩියක් සයින් සම්බන්ධ දේවල් එහෙම යුරෝපියන් කන්ට්‍රීස් වලටත් විකුණ ගන්න. හැබැයි ෆොටෝ එක ලස්සන්ට වෙනම විදියකට හදන්න ඕනේ. ඒෂියන් කෙනෙක්ට හදනවට වඩා වෙනස්. මම කියන්නේ බොරුද කියලා ඔයාලම ප්‍රායෝගික අත්හදා බලලා මට කියන්න. හැබැයි මේ ඉන්දියන් ඕඩියන්ස් එක ටාගට් කරනවා නම් ඒගොල්ලෝ වැඩිපුර ඇක්ටිව් වෙන්න වෙලාව තෝරගන්න ඒ වගේ ෆොටෝස් අප්ලෝඩ් කරන්න. ඒ වගේම ඔයා අප්ලෝඩ් කරන ෆොටෝ එක විකිනනවද නැද්ද කියන එක දවසේ වෙලාව අනුවත් වෙනස් වෙනවා. උදාහරණ ගන්න ඔයා උදේක ෆොටෝ එකක් සෙල් කරගන්න බලනවා නම් උදේ පීක් ටයිම් එක ෆොටෝ එකක් සෙල් කරගන්න බලනවා නම් මිනිස්සේ ගොඩක් වෙලාවට ඒ වෙලාවට මිලදී ගන්න හැකියාව තියෙන මොකක් හරි මොටිවේෂන් එකක් තියෙන වෝල්පේපර් එකක්. මොකක් හරි දවසට ගෝ එකක් තියෙන වෝල්පේපර් එකක්. එක්සර්සයිස් එකක් තියෙන එකක්. එහෙම නැත්නම් කොෆී එකක් තියෙන එකක්. එහෙම නැත්නම් මොකක් හරි කෝට් එකක් තියෙන එකක් පොසිටිව් විදියට. අන්න ඒ වගේ දේක් උදේ වරුවක විකුණ ගන්න තියෙන chance එක වැඩි. එතකොට එයා හවස් වරුවක ඒ ෆොටෝ එක මිලදී ගන්නවනම් වෝල්පේපර් එක මිලදී ගන්නවනම් ගොඩක් වෙලාවට calm and relaxing දෙයක් තමයි මිලදී ගන්න ගොඩක් වෙලාවට යොමු වෙන්නේ. අන්න ඒ වගේ වෙලාවට ඔයාට පුළුවන් pet කෙනෙක් ඉන්න වෝල්පේපර් එකක් එහෙම නැත්නම් වැස්ස තියෙන වෝල්පේපර් එකක් nature wallpaper එකක් බොහොම ලේසියෙන් මේ relax time එකේදී එහෙම නැත්නම් night time එකේදී ඔයාලට sell කරගන්න පුළුවන්. ඒක ගැනත් විශේෂ අවධානයක් දෙන්න. මොකද ඒ වෙලාවේ ෆොටෝස් අලෙවි කරගන්නකොට මෙන්න මේ ටයිම් එකත් ගොඩක් වැදගත් වෙනවා. ඒ වෙලාවට ෆොටෝ සෙල් කරද්දී මේ ටයිම් එක කියන එකත් ටයිම් එකට සෙට් වෙන මිනිස්යාගේ මූඩ් එක කියන එකත් අපිට ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. ඉතින් ඔය ඔක්කොම ගත්තම මම ඔයාලට සජෙස්ට් කරන්නේ ඔයාලා පුළුවන් නම් ඔයාලට පළවෙනි පාර ගොඩක් වෙලාවට AIR 950,000 අතර ප්‍රමාණයක් නේ අප්ලෝඩ් කරන්න පුළුවන් වෙන්නේ මාසෙකට. එතකොට ඒකෙන් 700-750 වගේ ප්‍රමාණයක් සිකුරාදා සෙනසුරාදා ඉරිදා දවස් 3ක් අල්ලගෙන අප්ලෝඩ් කරලා ඉවර කරගන්න. ඊට පස්සේ ඉතිරි ආඩ් 250 එහෙම නැත්නම් 200 වගේ ප්‍රමාණය ඔයාලට පුළුවන් ටිකෙන් ටිකට ඔය පීක් අවර්ස් ටාගට් කරගෙන 10-15 වගේ අප්ලෝඩ් කරන්න 50-50 විදියට වගේ බෙදලා යන විදියට. ඒ කියන්නේ ඇඩ් රෙවෙනියු එකටත් වැටෙන විදිහට සහ සර්ච් ක්‍රෙඩිට් වලටත් වැටෙන විදිහට. මෙතනදී ෆොටෝස් අප්ලෝඩ් කරද්දී වීකෙන්ඩ් වලට වැඩි බරක් දෙන්න. ඒ වගේම තමයි ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සි එකක් නොවුනට සර්ජ් එකෙත් නන් එක්ස්ක්ලූසිව් විදිහට තමයි අපි ෆොටෝස් අප්ලෝඩ් කරන්නේ. ඒ කියන්නේ සර්ජ් වලට නන් එක්ස්ක්ලූසිව් විදිහට දාන ෆොටෝස් උත් අපිට පුළුවන් වෙනත් ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සිස් වල විකුණ ගන්න. නමුත් මම මෙතනදී එන්කවුන්ටර් කරපු ප්‍රශ්නයක් තමයි අර බිස්නස් මොඩල් වලට හදපු අනිත් ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සිස් වල මේ 9:16 කියන රේෂියෝ එකට හදපු ෆොටෝස් ගොඩක් වෙලාවට සෙල් වෙන්නේ නැහැ. මේකට උපක්‍රමයක් තමයි ගොඩක් වෙලාවට ඔයා වැඩිපුර ෆෝකස් කරනවා නම් ඇබ්ස්ට්‍රැක්ට් පැටර්න් එහෙම සෙච් එකට අප්ලෝඩ් කරන්න. ඔය ඇබ්ස්ට්‍රැක්ට් පැටර්න් එක අපිට පුළුවන් ඔරියන්ටේෂන් එක වෙනස් කරගන්න. ඒ කියන්නේ සිරස්ස තියෙන එක තිරස් කරන්න. ඒකලා
16:9 කියන රේෂියෝ එකට ගෙනල්ලා පහසුවෙන්ම අනිත් ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සිස් වලත් විකුණ ගන්න. මේක ඔයාලට උපක්‍රමයක් විදිහට භාවිතා කරන්න පුළුවන්. හැම ෆොටෝ එකකටම නොවුනත් මෙන්න මේ කියන ඇබ්ස්ට්‍රැක්ට් පැටර්න් කියන එකට ඔයා වැඩිපුර ගියොත්. ඉතින් ඕක තමයි මට අද ඔයාලට කියන්න තියෙන දේවල් වලින් ගොඩක් දේවල් මම කරා. නමුත් සමහර දේවල් මට කරන්න බැරි වුණා. මොකද මම මේ ෂෙඩියුල් වලට ෆොටෝස් අප්ලෝඩ් කරන්න ගටන් ගත්ත කාලේ දැනගෙන හිටියේ නෑ මේ ෂෙඩියුල් ලිමිට් එක කීයද කියලා. 1000 කියලා දැනගත්තේ පස්සේ වෙනකොට සෑහෙන ප්‍රමාණයක් අප්ලෝඩ් කරලා ඉවරයි. එතකොට ඔය කියන සම්පූර්ණ ක්‍රියාවලිය මටත් කරගන්න බැරි වුණා. නමුත් ඉදිරියේදී එන මාසවලදී මම ඒ ඔයාලට මේ කියලා දුන්න ක්‍රමෙම අනුගමනය කරන්න තමයි හිතාගෙන ඉන්නේ. අපි බලමු කොහොමද අවුට්පුට් එක වෙන්නේ කියලා. මේ තියෙන්නේ මගේ මේ වෙනකොට ආදායම. සාමාන්‍යයෙන් මේක හරියට මම කියලා දුන්න මෙතඩ් එකට ගියොත් අලුත් කෙනෙක්ට වුණත් ඩොලර් 1ක වගේ ආදායමක් දවසට අනිවාර්යෙන් මේ සෙජ් හරහා ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. බලමු අපි ඒක කොහොමද වෙන්නේ කියලා ඉස්සරහා වීඩියෝස් වලින්. ඒ වගේම මේ වෙනකොට ඩොලර් 100 සම්පූර්ණ කරපු කට්ටියට සෙජ් හරහා පේ අවුට් එක ගන්න පුළුවන්. කලින් පේ අවුට් ලිමිට් එක තිබ්බේ 200. ඒක 100 දක්වා අඩු කරලා තියෙනවා මේ වෙද්දි. ඒ වගේම ඔයා මේ විදිහට වෝල් පේපර්ස් අප්ලෝඩ් කරලා ඔයා ෂාට් එක වෙනකොට ඔයාගේ NFT කියන එකත් අන්ලොක් වෙලා NFT හරහා ඔයාට ආදායමක් ගන්න පුළුවන්. ඒව ගැන අපි ඉදිරියේදී කතා කරමු. එවගේම ඔයාලට සෙජ් වලට AI art අප්ලෝඩ් කරන්න අනිවාර්යයෙන්ම Midjourney account එකක් තියෙන්න අවශ්‍ය නැහැ. ඔයාලට අවශ්‍ය නම් පුළුවන් ඔයාගේ Leonardo වලින් හදාගන්න AI art උනත් මේකට අප්ලෝඩ් කරන්න copyright issue එකක් එන්නේ නැහැ. මම කලින් Adobe Stock එකට photos අප්ලෝඩ් කරනකොටත් මේකෙන් කියලා තියෙනවා. එහෙනම් අදත් වීඩියෝ එකෙන් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. ස්ටොක් ෆොටෝග්‍රැෆි කරන්න කැමති, ස්ටොක් ෆොටෝග්‍රැෆි ගැන ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා පරණ videos ටිකත් බලන්න යන්න. එවගේම බෙල් අයිකන් එකක් ටික් කරගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.